Isu? Ani indah? Jai, ne, amatik. Ne bo malu langga tapu ama. Mulu lo ke ma amatukinu ma. Ne de. Ewa game, gatetat, sitetat. Amu tuh mesti silat dani nema. Magi orang tua kalau boleh unham, nisan sura gara gara mama ini bo malu. Hari pudu mai, mati itu na, jaya ada muna gak sunut cila. Ewa game muna gak huna, jaya ini ngapai gival peti ini neni. Mati ini bela waktu nabi su. Prasna, prasna, hema peti ma prasna. Mandan na, jaya itu tine lukum prasna jaya mudah gak na mati buluan. Mata terang nih disu. Mandan nih jai. Jai itu ini nanda itu itu orang nemi mereka loko prasnya kelat ibu nih. Mata mereka loko prasnya kelat ibu nih. Mandan nih jai. Oya ke nanda ke samban dia ke nama mandan nih. Ewunat. Mandan nih. Oya dengan lagi samban deh kawat dawat bina swenya ti vittia. Oh bisa. Mau kawat dawat kau teke bina sekarang nih. Bisa danna nih magi hati. Mata dukai. Eh gimbal dan nih wijai. Budhi itu ya bi bal benu nih. Ik. Kadan nih beri midi. Embul lagi kila kia nih mama. Nani kak kahal gede kan nih. Eka tuh sudu sudu anak tina dakin dah mama asa karena bisu. Amma laku ho maki buat. Magi prasne mam prasne akwe ni datian ne jahit. Mudana gatta. Kawal dah hari dah usah ke bisu umi prasne bisan dah ikir. Metek tal magi olu itu bilo ku barak. Netu na magi mat dah ini Mata teh mai jai. Amu tuh misalnya sih mat dah ini nama. Ah, Amini. Ah, Mela mi atel tin. Oma tika bisu teh kata kagak lagi dia. Lantai lagi berada lami. Nanda, muka tuh manusia itu kocir tuh nenggelu kan? Eh manusia, tamai mei beda kati itu baru ini. Itung ya kau suwe lah beda karena sih duitnya. Hari beda karena kira mulu gamatan mehen kaki di palang doh nih. Ayi daya nih, bumma gini beda karena pelan da mini sunama. Nanda, nanda itu mata kedua, mau bihiru tuh lagi, bacaan itu kau manusia dekke dawa sama istilah. Mata pengen dengan kayak tuh indah lagi. Tee jai, eh maki ani pa. Hey, eda oya kiu gede ado ya ada mama tak kebel hawagi. Atta mama eda eka kiu wa. Namun mama kiu bi na eke ke manusia gede tak kenna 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 kisi dia. Jai rala hamil ayak dera ya nama ina. Kanu abono, kitu yang asri kerno. Eking ada haskaran di bisu bandin mai kini kade. Neh ni, mat teh mai. Samiti dewu nu gana salah kala, udukin dua kitu yang asri kerno.
ජයිට වගේම අපේක්ෂා මටත් තියෙනවා ජය. ඒ කියන්නේ ඔය ඇයි හොඳ ජය නවත්තන්නේ නැහැ කියන එකනේ. නැහැ කියන එක නෙමේ ජය. ඒක මොකද මිනිස්සු දැන් තියෙන තත්ත්ව හැටියට එහෙම කරන්න බෑ කියන එකයි. එන ඕන දෙයක් කරගන්න එකයි තියෙන්නේ. පුතේ ආපන් තාත්තගෙන් කඩේට කෑම ටික ගෙනියනවද කියලා මම යනකොට දීගෙන යන්න උඹ කොහෙ යන්නද දැන් අර ගවම් මහල තියෙනද කියලා බලන්න යන්නත් ඉපයි පන්තියටද පන්තියේ තියෙන හවස් වරුවේ ඈ ඉස්කෝලේ පටන් ගත්තාම බැරිය උඹලට ඉංග්‍රීසි ඉගෙන ගන්න ඒකෙන් ටවුන් වල රැකිය අඩු වෙන්නේ අපි යන්නේ ඔය තේ උඩිච්ච කිස්කෝර වලට එහෙම නැත්නම් ගෙදරට ලයින් නම් සක් ඒක ඉංග්‍රීසි ඕනේ අපිට මේ කිනාට පිස්සු හැදියාද මම දන්නේ නන්දට පුළුවන් ඉංග්‍රීසි උගන්නන්න රෑ ඉස්කෝලේ පටන් ගන්නවා කියලා කිය නන්දා රේන මහත්තයාගේ බෙල්ල එල්ලෙන්න යනවා කියලා නම් මිනිස්සු කියනවා නන්දා නෙවෙයි ඒ මිනිහා නම් නන්දාගේ බෙල්ල එල්ලෙන්න දඟලනවා කියලා මිනිස්සු කියනවා මේ ආටි තින් නන්දාගේ වැරදි පේන්නේ නැහනේ වැරදි කරෙන්න ඕනේ නේ බෙරෙන්න දිසාපති කෙනෙකුට කොහෙන් ගෑණියක් ගන්න බැරිද ඇයි ඒ මිනිහා නන්දා ගැන ওই තරම් උනන්දුවක් දක්වන්නේ ඒ කෙල්ල ඒ තරමටම ප්‍රසිද්ධ වෙලා උනන්දු වෙලා වැඩ කටයුතු වලට තත්ත්වයක් ලැබිලා අපි ආඩම්බර වෙන්න ඕනේ ඒක නේ එදාට තමයි එහෙනම් ඒ කිය අපේ ඔළුවටත් පය තියන්නේ දන්නවද විසෝටත් ආරංචියල මගේ හිතේ ජයසේනගේ යටිකූට්ටු වැඩ මොනවා වෙන්නේ ඕකට කලබල වෙන්න ඕනේ නෑ කවදාවත් නැතුව අද හවස ඔළුව බලන්නේ කියලා මගේ ළඟට ආවා මොකද උඹට කවදාවත් නැතුව ඔළුව බලව ගන්න හිතුණේද කෝ ඉතින් අම්මට හැමදාමත් වැඩනේ කොච්චර වැඩ තිබ්බත් කිව්වනම් නිකන් ඉන්නේ නෑනේ ජයසීන ළමයා මේ පැත්තේ එනවා කිව්ව ආවේ නෑ නේද වැඩනේ අම්මේ අනිත් එක ඉතින් එයා මේ නාමට කමක් නෑනේ මොන අපබ්‍රංශයක් කියනවද කියලා මට නම් තේරෙන්නේ නැහැ අම්මලා නිතරම බලන්නේ එක පැත්තයි උඹේ පැත්ත මගේ පැත්ත බලනවා නම් යම් යම් දේ කරන්න කියලා බල කරන්නේ මොකටද උඹ ජයසේනෝ බඳින්න කැමති වුණ හින්දානේ මේ කටයුතු ඉක්මන් කරන්න හදන්නේ අම්මලා හිතන කාරණාව හින්දා නෙමෙයි අම්මේ මං ජයසේනෝ බඳින්න කැමති වුණේ දැන් ඉතින් ඕවා කියලා වැඩක් නැහැ මේ කටයුතු ඉක්මන් කරන්න ඕන රටේ ලෝක මිනිස්සු කයි කතන්දර කියනවා මම ජයේ බඳින්නේ නැහැ කියලා දැනගත්තාම මිනිස්සු කියන කයි කතන්දර නතර වෙන්නේ නැතේ අම්මේ උඹේ ඔළුව තොන්තිලාද බඳින්නේ නැත්තම් එදා පැය ගානක් කතා කරුවේ මොනවද පන්සලේදී මං ජයයට කැමති නමුත් ජයයට බෑ මට කැමති වෙන්න වෙන සම්බන්ධයක් තියෙන නිසා ඉතින් මොකටද බලෙන් එල්ලින්න හදන්නේ දෙන්නට දෙන්න පෑහෙන් නැතුව පෞල් ජීවිතයක් ගෙනියන්න පුළුවන් දම්මේ අනේ මං දන්නේ නැහැ මේ වහපුවම අර මිනිස්සයාගේ ඔළුව තෝන්තුවේ උඹට ද්‍රෝහි වෙච්ච මිනිහෙකුට තාත්ත අත දෙයි කියලා හිතනවද උඹ මට ද්‍රෝහි වුණා නෙමෙයි අම්මේ මොකද නැත්තේ උඹෝ බඳිනවයි කියන විශ්වාසය උඩ නේද අපි මේ හැම දෙයක්ම කළේ ජයසේනට කොහොමුණත් අම්මේ වෙන කෙනෙකුට කැප වෙච්ච කෙනෙක්ව මට බඳින්නේ කියලා බල කරන් දීපා අම්මේ
සූදානම් කරලා මගේ දෙපා මුලට මම ගන්න හැදුවේ ඔකගේ නොසන්ඩාල වැඩේ හින්දා. මම මේ පාර වුණ නැත්තටම නැති කරලායි පස්ස බලන්නේ. ඇයි උඹට කොකා පන්නන්නනේ හැදුවේ? ඌ පස්සේ පන්නනට වැඩිය හොඳ නැද්ද? අපේ දරුවගේ අනාගතය ගැන බලන්නේ. විලි ලැජ්ජ නැද්ද? කරන්න ගිය කටයුත්ත කඩා කප්පලුනයි කිව්වාම. හාමිනේ බය වෙන්න එපා. මේ උඳුබද්දේ රාලහාමි කරන්න ගිය වැඩක් කවදාවත් කඩා කප්පල්ුනේ නැහැ. කඩා කප්පල් කරන්න ගිය එකෙක් කවදාවත් යහතින් ජීවත් වුනේත් නැහැ. මම කිව්වේ ඊට වඩා නරකද අපේ දරුවගේ අනාගතය ගැන බලන එක. මම දන්නවා මගේ දුව අවාසනාවන්ත ගෑණියෙක් නෙවි. මට හොඳටම විශ්වාසයි ඕකට වඩා සිය දහස් ගුණයක් වටින ළමෙක් මගේ දුවට සම්බන්ධ කරගන්න පුළුවන් වෙයි කියලා. කවුද? උඩුකින්ද උපදිසාපති මහත්තයා හාමිනේ දන්නවනේ. ඉතින් හොඳ වැදගත් පරම්පරාවකින් එන යහපත් උගත් ළමෙක්. ඒ වගේ කෙනෙක් පවුලට සම්බන්ධ කරගන්න කවුද අකමැති? කවුද දන්නේ ඒ මහත්ය කැමතිද කියලා? කැමති කරගන්න හැටි මම දන්නවා. ආතින් දෙපින් නැදකු. ඔබ සුද්ධ කරද වයර? ඔව් සුද්ධ කරා. ඌ බම් මේක නම් මහා පණ යන කරුමයක්. කෝ යන්නේ දන්නේත් නැහැ. ස්ටැමික දත්ත ගිල දෙය තමයි. බලනවා කම්දලා කරු මගුලා වෙයි. මම කාටද කියලා මම විකුණන්නේ. උනා කරන්නද සර්? ඉතින් මේ ඕන කරලා කරන වැඩේ. හරි තම්සලාගේ නෙමෙයි තම්සලාට නෙමෙයි රිදෙන්නේ මට රිදෙන්නේ. ඇයි තුවාලේ තියෙන මගේ ළඟනේ? ලිබුසෝ කීන්ති අරගෙන කරන්න දෙයක්වත් නැන්නේ. ඉතින් මෙව අපි කරන වැඩද? කී දාහකට අප්පා? බඩු ටික මග තමයි දාන්නේ. අද බજાર එකේ හොඳම බිස්නස් දවස. බල මම බලනවා මම කාටද මේක කියන්නේ කියලා. පෑ කීයද දැන් පරකුණද? දෙකට වැඩි. මම විශ්වකර්මයක් නම් මේක දෙනවා සර් පටස් ගාලා හදලා. කොහෙද ඉතින් මම දන්න බාස්කමනේ කරන්නේ මේ. මට ඔද්දාසේනේ පුතේ තාමත් මෙතනද? ලෙඩේ. සාලාමි ලෙඩේ. මොකද්ද පිටවට මේ වෙලා තියෙන්නේ? හැමදාම හැදෙන එක තමයි ඉතින්. තෙල් තියනවාද? තියෙනවා. තෙල් ගහලා තියන්නේ සෑහෙන්න එන මේ එන්ජින් ලෙඩේ නවත්තන්න. යකෝ උඹලා උදේට බලලා නෙමෙයිද මේක ගන්නෙ? බලලා තමයි ගන්නෙ ඉතින්. 365 දවසෙම බලා මේ ලොරිය ඇතුලේ. මගදී මොකක් හරි අකරතැබ්බයක් උනම් බලාගේ කොඩ ගන්න දන්නෙත් නැහැ. මෙව්වට හැදෙන ලෙඩ ලේතියෙන් හොයාගන්න බෑනේ රාලහම. මේ පුදුම ලෙඩනේ මේක. දැන් හැදුවා නේ මහට යා වලන්. දැන් මේ වයර් එක මුට ගලවන්න කිව්වා. ඌ එක ගල කෙල තදියක් ඒක ඇති. ඔකෝ අරකට මාට්ටු කරලා මේ ළමයාට මේ බඩු ටික දෙනේ කොහොමද ඒක කරලා දීපන්. මාට්ටු කරලා තියෙන්නේ මේකේ තියෙන හැම එකම අරකට මේකට ඔක්කොට මාට්ටු කරලා තියෙන්නේ. ස්ටාර්ට් වෙන්නේ නැති කර්මයේ තියෙන්නේ. දැන් මම කීයට විකුණන්නද රාලහම මේ ගිහිල්ලා? අද දන්නවනේ දවස කොහොමද කියලා. විලෙන්ද ඔක්කොම බලාපොරොත්තු වෙන්නේ මොනේ? අත්ත. ඒ දරුවා කතා ඇත්ත. අන්තික බજાર එකේ මම නමත් යාන හිට මිනිහෙක්. උතේ. මේවට ඉතින් කලබල වෙලා බෑනේ. කලබල කියන්නේ කාට විකුණන්නේද? අවුරුදු 11 ගෑරේජ් එක වැඩ කළා. මේ වගේ ලෙඩක් මට නම් හරි හරි මේ කතා දෙයියම් පරාලානි මං. මේ කතාව නැතු ඔක කොහෙන් දැන් ඉතින් කරනවා තමයි ඉතින් කරනෝනේ නේ මේක. අඬගෙන ඉකලාම කරකට ඇවිල්ලා ඇතේ. ඒකත් මේ කරාම ඔක්කොම ගෙවිලි. අනේ අන්න දැන් නම් නිකන් සැට් එක බලන්න. නේද?
මොනවා කරන්නද පුතේ? උන්ගේ වැරද්දකුත් නෙමෙයි යෝක. හරි හරි අය අය එන්න. අමාර ඉඳා. එන්න. කරලා බලන්න. නම බුද්දායි. හරි හරි. රයුන යංගු බලන්නකො මොනවද කරන්නේ කියලා. අය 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 නම බුද්දායි. රයි. එයාගේ පිටයි ගියා. ඉතින් ඉතින් බා ඉතින් හාමිනේ මං ඇන්ජිමේ වයර් එකක් ගැලෙව්වා 11ට රාලාමි ලොරිය ළඟට එන්න ගම්ම හැදුවා ලොරිය පස්සේ පොල් ළඟට යනකොට පොලේ ඉවරයි එතකොට ගෙනිච්ච බඩු කාට විකුණන්න දාමිනේ වෙළඳ ටික බඩු ඔක්කොම අරන් ගිහින් හාමිනේ හාමිනේ දන්නේ නැහැ ජයසේනිය රාලාමි මෝඩයාට අඳගෙනයි වැඩ කරන් දෙන්නේ එව්වට ඉඩ දෙන්න නාකයි. ඉතින් බඩු විකුණුවේ නැද්ද? කොහේ විකුණන්න දාමිනේ? හොඳ වෙලාවට අන්න අර මේ ජයසේනියාගේ බාලනංගි අර අක්කර වටමක් ඉන්නේ. ඒකිට සැප්පෙච්ච අර කොල්ල හම්බුණා. ඌ එපාර එක්කන් ගිහලා මුදලාලි කෙනෙක්ව පංගාරත්තු කළා. ආයිබෝන් මුදලාලි ආයිබෝන් වාඩි වෙන්න මේ මගේ හොඳ යාළුවෙක් ආයිබෝන් වාඩි අපිට පොඩි අකරතැබ්බයක් වෙලා මුදලාලි හම්බෙන්න ආවේ මගේ දිනේකට මයාගේ ලොරිය හිටතනේ ආහා ඉතින් මේ ගිනබ් බඩු ටික අපි මුදලාලිට දීලා යන්න කියලා මේ බලාගෙන ආවේ මොනවා ලොරිය තියෙන්නේ ලොරියේ ඉතාලේ හොඳ පළතුරු එළවලු හොඳ කෙහෙකන් ටිකුත් තියෙනවා එළවලු පළතුරු කෙහෙල් කන්න හැම දෙයක්ම පල්ලෙහා ස්ටෝරුවේ තියෙනවා. නැමතර මේකයි. මෙයා මේ අලුත් බිස්නස් කාරයෙක්. ඉතින් මේ මේ ගිනාබ් ලොරියේ තිබුණ හරි කරන්න එපායි. ඒකයි මුදලාලි හොයාගෙන ආවේ. ඔය ඉතින් සරත් මාත්‍යාගේ මූණ දැකලත් ඉතින් බෑ කියන්න බෑනේ. මේ අනික මේ දවස්වල බිස්නස් උත් බොහොම ඉතින් දන්නවනේ. හැබැයි බඩු ටික තියලා ගියොත් විකුණලා පස්සේ සල්ලි දෙන ක්‍රමයක් මොකක් හරි. හැබැයි මුදල් ඔව් ඒ විදිහම අක්කරි කමන්න නමුදාලි නැත්නම් නාස්ති වෙලා යන ඔක්කොම ආයෙම පල්ලේ ස්ටෝරි බාලා ගියාන පල්ලේට බාන්න පුළුවන් උතුර ඕසදි යන්නම් කියලා එහෙනම් අන්තිමට ඉතින් අතේ තිබුණ තුට්ටු දෙකෙන් තේ ටිකක් බීලා පොහොර ටිකක් පොටවගෙන ගමට ආවා එහෙමත් කරන්න හොඳ නෑ බං පවුනි හාමිනේ දන්නේ නෑ යටි සූත්‍රකාරයා ජයසේන මෙහෙම් පොරෝජන් අරන් ඉඳගෙන මෙහාටම කපන්නයි ලෙහස්තිය. හැබැයිද? එහෙනම් හොඳ වැඩි. අම්මන්න හරි සන්තෝෂ ඇති. අසරණේ කුටි හිරියක් කෙරුවයි කිව්වහම. නෑ කුටි ආන්නේ මම මේ කිව්වේ. ඔයත් මා දෙපිට කට මිනිහෙක්. ආමිනේ තේරෙන්නේ නෑ මම කියන දේක්. දැක්ක තැන ජයසේන මහත්තයෝ කියලා දෙකට නැවෙනවා. නැති තැන බිල්ල කපනවා. මට කණ්ඩ බොණ්ඩ දෙන හාම් පුතාට මිසක්ක කොයි එකට තුළු නමන්න මන් තුදාන්න නැහැ පොඩි ආමිනේ නිකන් බේගල් ගහන්න නැතු ඉන්න මොකද්ද ඔය ජයසින මහත්තයා කරලා තියෙන වැරද්ද ඩ්‍රයිවර්ට වැරද්දක් කරලා නැහැ කියමු අපිට හොඳ මූණ පෙන්නගෙන යටි කූට්ටු වැඩ කරනවා නම් ඔහොම කරලා මදි ජයසින වැරද්දක් කරලා තියෙනවා නම් ඒ වැරද්දට දඬුවම් දෙයි තාත්තා එයා කවුද ඒ වගේ කින් බාර ගන්න මම එන්න ආමිනේ
පොඩි හාමිනේ මට මොනවා කිව්වද? ජයසේනේ අපේ රාළහාමිට උගුල්ලා දුන්න ආවොත් මම නම් නිකන් ඉන්නේ නැහැ මහා උළු ගෙදර තප්පින්ද සිද්ධ වුණා. දෙයියම්පා. මයියා. ජයසේන ඔච්චර හොඳ නම් විශ්වාස නම් ඇයි බඳින්න බැහැ කියන්නේ? තනිය අතකින් අපුඩි ගහන්න බෑ අම්මේ. උපහැරන් දැතුව කතා කරන භාෂාවෙන් කියපන්. අන්තර්දිස්ත්‍රික්ක ග්‍රාම සංවර්ධන සමිති සම්මේලනයෙන් ආරාධනාවක් තියෙනවා නන්දර කතාවක් කරන්න. මොනවද සර්? ඒක තමයි මේ ලබාපු ජයග්‍රහණය හුඟක් වැදගත් කියලා මං හිතන්නේ. මේ වගේ සමිති සම්මේලනයක කතාවක් කරන්න ලැබෙන එක බොහොම ගෞරවයක්. කලාතුරකින් මේ වගේ අවස්ථාවක් කෙනෙකුට ලැබෙන්නේ. මට මේ හැම දෙයක්ම ලැබුණේ සර් හින්දා. අනේ මන් දන්නේ මන් සර්ට කොහොම ස්තුති කරන්නද කියලා. ඕම් ඕම් ඉතින් අයත් කියනවා. මං කලිනුත් කිව්වනේ මං හින්දා නෙවෙයි නන්දගේ තියෙන දක්ෂතාවයේ උඩයි මේ හැම දෙයක්ම නන්දට ලැබෙන්නේ කියලා. මං වගේ ගෑණියෙක් මොනා ගැනද සර් කතා කරන්නේ? ඇයි නන්දා එහෙම කියන්නේ? මේ වගේ කෙටි කාලයක් තුල උඳුබද්දේ ග්‍රාම සංවර්ධන සමිතිය ලබාපු දියුණුව ඇත්ත වශයෙන්ම ලැබුවේ නන්දගේ තියෙන නායකත්වයේ දක්ෂතාවය උඩයි. ඉතින් ඒ ගැනම පුළුවන් ලස්සන කතාවක් නන්දර කරන්න. සමිතියක නායකත්වයක් අත්‍යවශ්‍යමයි. හොඳ නායකත්වය. ගා ගම්වල අඩුපාඩුවක් වෙලා පවතින්නේ හොඳ නායකත්වයක් නැතිකමයි. නන්දර පුළුවන් හොඳ කතාවක් කරන්න නායකත්වයක් උඩ. අනේ මන් දන්නේ සර්. සර් මට උදව් කරනවද? ඒක ඉතින් අහන්න දෙයක්ද නන්දා? කොහෙද සර් ඔය සම්මේලනේ තියෙන්නේ? නුවර. ලබන සුමානේ. ආරාධනාව අදහිටම ලැබේ. මට තවත් වැදගත් කාරණාවක් තියෙන නන්දත් එක්ක කතා කරගන්න. අපේ අම්මට උනැලු නන්දව බලන්න. ඉතින් මේ ගමනම අපි එහෙත් ගිහිල්ලා යමු නේද? නන්ද එනවා නේද මාත් එක්ක යන්න? ඇයි නන්ද කැමති නැද්ද මාත් එක්ක යන්න? නෑ සර් මං කල්පනා කරේ ඒකෙන් වෙන්නේ තවත් කට කතාවක් ඇති වෙන එක නේද? ඒක සර්ටත් හොඳ නෑනේ. නැස්සන්ඩ බය නම් මී කඩන්ට යන්න එපා කියලා කතාවක් තියෙනවා නේද නන්දා? සර්ගේ වචනයක් මට අහක දාන්නත් බෑනේ. ඒ හින්දා මං එන්න. හොඳයි නන්දා. එහෙනම් මං ගිහිල්ලා එන්න. ඔය සභාපතිකම අරන් දෙන්න මම කොච්චර වලි කෑවද? අන්තිමට මොකද්ද ගිහිල්ලා කෙරුවේ? මගේ මූණේ දැලි ගාපු එක විතරයි.
ඒත් මම ඉවසුවා. ඇයි හත් දෙයියනේ කා වෙනුවෙන්ද මම මේ වෙහෙස මහන්සි වෙන්නේ? මොකෝ මම සප සම්පත් විඳින්ටද? එහෙම නැත්තම් මම ගරු නම්බුනාම ලබන්ටද? නෑ. මගෙත් දැන් කාලේ ඉවර වේගනයි එන්නේ. මම කැමති මගේ එකම දරුවා රටේ හොඳින් ඉන්නවා දකින්ට. ඇයි මට ඒ සන්තෝෂවත් ලබා නොදෙන්නේ මගේ පුතේ? ඉතින් තාත්තේ මට මොනව කරන්න කියලා තාත්තා කියන්නේ? හොඳයි. සභාපතිකම නැතුවට කාරි නෑ කියලා කියමුකෝ. උඩුකිඳ මහත්තයා ගැන උඹ මොකද පුතේ කියන්නේ? උඹ මට ඒකට උත්තර දීපන්කෝ. මම අකමැතියි කිව්වේ නෑනේ තාත්තේ. හොඳයි. කැමතිනම් අරකිට ඕන ඕන විදියට නෙයි ආඩ ගන්න නටන්න ඉඩ දීලා සමිතියට රින්ගගෙන උඹ මොකද්ද කරන්නේ පුතේ? ඒ ළමයා ගැන තව දුරටත් සොයලා බලලා තීරුම් ගන්න ඕන හින්දලුනේ සභාපතිකම නැතත් සමිතියට බැඳිලා ඉන්නවයි කියන්නේ. මගේ අම්මටයි තාත්තරයි පිටින් කවදාවත් මං යන්නේ නැහැ. එච්චරයි මට කියන්න තියෙන්නේ තාත්තේ.